හෙලෝ ඉතින් මගේ රත්තර යාළුවෝ හැමෝම සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ යාළුවෝ මගේ YouTube channel එකේ ඉන්න තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. හරි බයි ඉතින් ඔයාලා දැනටවත් දැනගන්න මේ වීඩියෝ මොකද්ද කතා කරන්නේ කියලා. ඉතින් අද මේ වීඩියෝ කතා කරන්නේ ඉතින් ඔයාගේ කොහොමද ඔයාගේ මේ මූව්මන්ට් ස්පීඩ් එක වැඩි කරන්නේ කියලා. ඉතින් මූව්මන්ට් ස්පීඩ් එක වැඩි කරනවා මචං මගේ පින් එක නෑ මචං. හරිද? පින් එක නෑ. හරිද? ඔන් ට්‍රේනින් ග්‍රවුන්ඩ් එක ගියා පින් එක තියෙනවා. පින් එක වුණු නැති වෙයි කියලා. මචං මුලින්ම මූව්මන්ට් එක වැඩි කරගන්න නම් උඹ ඒක ලැග් වෙන්නේ නැති වෙන්න ඕනේ. ඒ වුණාට මගේ එක ලැග් වෙනවා මචං. හරිද? උඹ ලැග් එක අඩු කරගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන මං එක වීඩියෝ එකකින් මචං කතා කරා. ඉතින් මෙන්න මෙහෙම පුළුවන් ඩිස්ප්ලේ එකට ගිහලා මෙන්න මේ හික් කියන එක දාගන්න පුළුවන්. හයික් හරිද? වැරදුනා කියලා හික් කියන්න මචං. හයික් හරි හික් හරි ඒ දෙක එකක් උඹලා දාගන්න ඉట్లా ඉතින් ගැම්මට ඊට පස්සේ මචං ඉතින් ඊට පස්සේ මේ මෙන්න මේ ෆ්‍රී ලුක් එක ඔන් කරගන්න ඉන්න. ෆ්‍රී ලුක් එක ඔන් කරගන්න දන්නේ නැති කෙනෙක් සෙටින් වලට පලයල්ලා. ඊට පස්සේ කන්ට්‍රෝල්ස් වලට පලයල්ලා. ඊට පස්සේ මචං ෆ්‍රී කැමරා බටන් කියලා එකක් තියෙනවා. ඒක මෙන්න මේ ඔෆ් වෙලා තියෙනවා මචං ඔන් කරගන්න. ඔන් කරලා හඩ් එකට ගිහලා මෙන්න මේ ඒක හදාගන්න ඉල්ලා උඹලට ඕනේ කැමති තැනට දාලා හදාගෙන ඊට පස්සේ මචං ඉතින් ඔයාලා ආයෙ කන්ට්‍රෝල් වලට යන්න ඕනේ. හරිද? ගිහින් ඉවරලා මෙන්න මේ මික්සඩ් කියන එක දාගෙන ඉන්න. හරිද? මේක තමයි මචං අර දුක පෙන්නන මේ මූව්මන්ට් එක මචං. හරිද? ඒ වුණාට පුක පේන්නේ නෑ මචං. ඉස්සර මචං මේකේ පුළුවන් එහෙම කරන්න. මේක ඉතින් සුපිරියට පෙන්නනවා දැන් ඉන්නේ උන්ට. ආයේ සුපිරියක්ම තමයි ඒක. ආයේ හොඳට පෙන්නන නෑ. ආයේ මොනවත් නෑ. ඒ අය උඹලා අය සමහර උන් ඉතින් මූව්මන්ට් එක ඇති ඉතින් ගැම්මට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේක දාන්න පුළුවන් ඉතින්. මෙන්න මෙහෙම එකපාරක් නමිලා වෙපන් ස්විච් එක කරලා මෙන්න මේ සෙට් කරලා බලලා ඒත් එක්ක මෙන්න මෙහෙම මෙන්න මෙහෙම කරලා මෙන්න මෙහෙම මෙන්න මෙහෙම කරලා මේක සුපිරිය. දැන් ඔහොම දැන් ගහලා මූව්මන්ට් එක සුපිරියක් මචං ඒක. පේනවා ඉතින් ඒක. තව පුළුවන් උඹලට මෙන්න මේ දුවන එක දාලා මෙන්න මෙහෙම වටේ කැරකෙන්න. එතකොට මචං මූණත් එක්කම වටේ කැරකෙනවා. මචං පේනවනේ. ගොඩක් ඒවා මචං මේ රන් මෝඩ් එක පාවිච්චි කරන්න ඉතින් මං පාවිච්චි කරන්නෙත් නෑ. ඉතින් මේ වීඩියෝ කරවන්න නිසා මං උඹලට ගෙනාවේ. ඉතින් ඒ වගේ උඹලට පුළුවන් ඉතින් ගන්න එකක් කරන් සුපිරි වැඩි ටිකක් දාන්න. හරි බැරි වීඩියෝ එක මැද්දෙන් උඹලට මතක් කරලා තියෙනවා. ඉතින් මගේ චැනල් එක දැනටමත් සබ්ස්ක්‍රයිබර්ස් 17ක් වගේ ඉන්නවා මචං. සබ්ස්ක්‍රයිබර්ස්ලා මේ වීඩියෝ එකට 50 වුණොත් උඹලට කෙලින්ම වීක්ලි එකක් දෙනවා. හරිද? වීක්ලි එකක් දෙනවා මචං. මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න දාලා වැඩිපුරම ලයික් ගන්න එකාට දෙනවා මචං වීක්ලි එකක්. හරිද? හැබැයි ඒ ලයික් ගත්තට වැඩක් නෑ මචං. මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ක් වෙලා තියෙන්න ඕනේ. හරිද? සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ක් වෙලා තියෙන්න ඕනේ. එහෙම වුණොත් අනිවාර්යෙන් මචං උඹලට වීක්ලි එකක් හම්බ වෙනවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 වෙලා වැඩිපුරම ලයික් තියෙන්නත් ඕනේ. හරිද? වීක්ලි එකක් දෙනවා. ඉතින් මේක අර වීක්ලි එකක් කියන්නේ ඉතින් සුපිරියක් තමයි. ඉතින් මං මෙන්න මේ විදිහට ඇකියුරේට් ඩැමේජ් එක අර ලොකුවට දාන්න නෙමෙයි ගහන්නේ මචං. ඉතින් මේ ඊයේ දාගත්තේ මචං. එහෙම ගහන්න මං කැමති නෑ. මෙන්න මෙහෙම තමයි ගහන්නේ. එහෙම ගාපුවම වදින්නේ නෑ. ඊට පස්සේ ඔය සෙටින් වල තියෙන දෙකක් තුනක් ඔන් කරලා ඔෆ් කරලා එව්වා කරලා මේවා කරලා සෙන්සිටිව් ඒවා මේවා කරලා ඊට පස්සේ හරිද කියලා බලලා ඔන්න ඔහොම කරලා ගහනවා. හරිද? හරි බයි ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් ඔයාලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒත් එක්කම පල්ලෙන් තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරලා තියන්න මම වීඩියෝ දාපු ගමන් බලන්න. හරි බයි නම් අදට ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්. හරි බයි ඉතින් උඹලට මතකයි තියෙනම් අනිවාර්යෙන් මේක සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ක් වෙලා තියෙන්න ඕනේ උඹලට වීක්ලි දිනා ගන්න නම්. සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ක් වෙලා කමෙන්ට් එකට වැඩිපුරම ලයික් ගන්න එකාට තමයි දෙන්න ඕනේ. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඕනේ නැත්නම් වීක්ලි නෑ මචං. හරිද? අන්න ඒ වගේ මචං අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 වෙලා තියෙන්න ඕනේ. නැත්නම් මචං වීක්ලි හම්බෙන්නේ නෑ. උන් කල් තියාම කිව්වා සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ක් වෙලා වැඩිපුරම ලයික් කරන් තියෙන්න ඕනේ. එතකොට තමයි මචං වීක්ලි හම්බෙන්නේ. හරි බයි එහෙනම් ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් වීඩියෝ එක ඉවර වෙන්නේ. උඹලා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බලලා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්.